නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අද මේ හිමිදිරි උදෑසන හිරු සදහම් රැස්වණය කරන ලක්වාසී පින්වතුනි ඒ වගේම විදේශ රටවල් වල සිට ධර්ම ශ්‍රවණය කරන කාරුණික පින්වතුනි පොදුවේ ඔබ හැම සියලු දෙනාගේම ජීවිතවල තිබෙන බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් මේ උතුම් ධර්ම දේශනාවෙන් තව තවත් ශක්තිමත් වේවා සාර්ථක වේවා ඔබේ ජීවිතයේ තිබෙන ගැටලු ප්‍රශ්න මේ උතුම් ධර්මානුශාසනාවෙන් යම් තරමකට හෝ විසඳ ගන්නට අවබෝධ කර ගන්නට තේරුම් ගන්නට හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි කුමන වයස් මට්ටමක ජීවත් වුණත් කුමන තනතුරු දැරුවත් කුමන ආකාරයේ ජීවිතයක් අපට ලැබුණත් පොදුවේ අපි හැමෝටම ධර්මය අවශ්‍යයි. මහා මන්දිරයක ජීවත් වුණත් පැල්පතක ජීවත් වුණත් හැමෝගෙම ජීවිතයේ හරය එකයි. හැමෝගෙම ජීවිතයේ අවශ්‍යතාවයන් එකයි. ඇත්තටම පින්නතුනේ මොකද්ද මේ ජීවිතය කියලා කියන්නේ මේක අපි තේරුම් ගන්නට ඕන සමහරු කියනවා මට නම් මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ මට ජීවිතයක් නැහැ ওই විදියට ඇත්තටම සතුට කියන්නේ මොකද්ද මේ දේවල් ගැන අපි ටිකක් කතා කරන්නට ඕන මේ උදෑසන අපි පාරේ යනේන අයගෙන් ඇහුවොත් කොහොමද මේ දවස්වල ජීවිතේ හැමෝම මහ ලොකු සතුටක් කින් කතා කරන බව පේන්නේ හැමදාමත් එහෙම තමයි ඕනම කාලයක කොහොමද සැපසනීප කියලා ඇහුවොත් මහා ලොකු සතුටකින් සැපකින් සුවයකින් ඉන්න බවක් කිසිම කෙනෙක් පේන්නේ නැහැ මේවට හේතු පිළිබඳව අපි ටිකක් කතා කරන්නට ඕන පින්නතුනේ පහුගිය දවසක මම කියවපු එක පොතක තිබුණු අපෝරු කතාවක් දවසක් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනයේ ලබලා විශ්වවිද්‍යාලයෙන් එළියට ගිහිල්ලා විශාල ආයතනවල ලොකු ලොකු තනතුරු දරපු තරුණ ළමයි ටිකක් නැවත විශ්වවිද්‍යාලයට ගියා තමන්ගේ මහාචාර්යවරයා හමු වෙන්න. මහාචාර්යවරයා තමන්ගේ ආදි ශිෂ්‍ය පිරිස දැකලා බොහොම සතුටටපත් වුණා. දැන් මේ ළමයි තරුණ වෙලා උස් මහත් වෙලා යාන වාහන තියෙනවා. ලොකු ලොකු ආයතනවල විදායක නිලධාරී තනතුරු දරන තරුණ පිරිසක්. ඉතින් මහාචාර්යතුමා මේ තරුණ ළමයි දැක්ක ගමන් සතුටු වෙලා ඔගොල්ලෝ දැන් ජීවිතේ ගොඩක් වාසනාවන්ත තැනකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔගොල්ලන්ගේ ජීවිතේ බොහොම ලස්සනයි අංග සම්පූර්ණයි. හැමෝම හොඳින් ඉන්නවා නේද? සතුටින් වැඩ කටයුතු කරගෙන යනවා නේද කියලා මහාචාර්යවරයා ඇහුවා. මේ වෙලාවේ ඒ තරුණ පිරිස බොහොම කනස්සල්ලෙන් අසතුටෙන් කියා සිටියා මහාචාර්යතුමනි එහෙම එකක් නැහැ. එපා වෙලා තියෙන ජීවිතේ විශාල ආයතනවල විදායක තනතුරු දරනවා තමයි අපි. නමුත් දවසෙම වැඩ, සති දවස් පහේම වැඩ. ඉතින් ඉරිදරෑ කියලා කියන්නේ අපිට පුදුමාකාර වූ මානසික විඩාවක් ඇති වෙන දවසක්. බොහොම ওই විදියට අතෘප්තිමත්ව කතා කළා. පස්සේ මහාචාර්යවරයා මේ අයට ටිකක් මේ මාතෘකාවෙන් අයින් කළා. පොඩ්ඩක් හිත සැහැල්ලු කරන්න ඕන නිසා කිව්වා මම ඔයගොල්ලන්ට කෝපි ටිකක් වක් කරන්නම් කියලා මහාචාර්යවරයා ඇතුළට ගිහිල්ලා කෝපි ටිකක් හදාගෙන පොඩි පොඩි කෝප්ප ටේකුත් ගෙනල්ලා කෝපි දෙන්න ලෑස්ති කරලා මේ කෝපි ටික අරගෙන එනවා දැකපු අර පිරිස තරුණ පිරිස අසතුටටපත් වුණා මොකද තමන්ගේ තනතුරත් එක්ක තත්ත්වෙත් එක්ක බැලුවාම අර පොඩි පොඩි මේ කෝපි කෝප්ප තමන්ට ගැලපෙන්නේ නැහැ තමන්ගේ තනතුරු වලට තමන්ගේ වයසට තත්ත්වෙට ගැලපෙන්නේ නැහැ වගේ පොඩ්ඩක් ඔවුනෝන් මූණට මූණ බලාගත්තා මේකේද මේක පින්නතුනි මේ මහාචාර්යවරයාට තේරුණා මේ තරුණ පිරිස මේ කෝප්ප ටික දිහා බලලා
හිත පොඩ්ඩක් ගැස්සුණා කියලා. මහාචාර්යලා නැවත පොඩි පොඩි කෝප්ප ටික අරගෙන ගියා. ගිහිල්ලා ටික ලස්සන කෝප්ප ටිකක් අරගෙන ආවා. අරගෙන ඇවිල්ලා ඒ කෝප්ප වලට කෝපි දාලා අර පිරිසට දුන්නා. ඒ දෙවෙනියට ගෙනාපු කෝප්ප ටික දැක්කට පස්සේ පින්නතුනි අර තරුණ පිරිස යම් තරමකට සතුටු වුණා. අපේ තත්ත්වයට ගැලපෙනවා. බොහොම හොඳයි කෝප්ප. ටික වෙලාවක් යනකොට මේගොල්ලෝ කෝපි බිබී ඉන්න ගමන් තමන්ගේ යාළුවන්ගේ කෝප්ප දිහා බලනවා. ඒව දිහා බලලා සමහරුන්ගේ හිත ටිකක් කලකිරෙන්න ගත්තා. මොකද මට වැඩිය හොඳ කෝප්පයක් යාළුවට ලැබිලා තියෙනවා. මහාචාර්යවරයා කල්පනා කළා මෙච්චර උගත් වෙලත් මෙච්චර වටින තනතුරු දරලත් බලන්න මේ අයගේ ඇතුළේ ඉන්නේ බොහොම පොඩි මිනිස්සේ. චූටි චූටි දේවල් වලට හිත රිද්ද ගන්නවා. චූටි චූටි දේවල් වලට හිත කලබල කර ගන්නවා. පස්සේ මහාචාර්යවරයා කල්පනා කළා මේ වෙලාවත් හොඳයි මේ අයට හොඳ පාඩමක් කියලා දෙන්නට. මහාචාර්යවරයා කිව්වා අපි හැමෝම මේ දුකසේ ජීවත් වෙන්නේ. සතුටින් ජීවත් වෙන්න ඕන කරන හැමදේම තිබිලත් අපි කනස්සල්ලෙන් දුකසේ ජීවත් වෙන්නේ මේ බාහිර දේවල් නිසා. මහාචාර්යවරයා කිව්වා මතක තියාගන්න අපේ ජීවිතය හරියට මේ කෝප්පේ ඇතුලේ තියෙන කෝපි වගේ. ඔගොල්ලන්ගේ දැනුම, ඔගොල්ලන්ගේ වාහන, ඔගොල්ලන්ගේ තනතුරු මේ හැම දෙයක්ම හරියට මේ කෝප්පේ වගේ. ඒ නිසා කෝප්පේ වරින් වර වෙනස් වෙන්න පුළුවන්. හැබැයි කෝපිවල රස අපිට භුක්ති විඳින්න පුළුවන්. අපේ ජීවිතය කියන්නේ හරියට කෝපි වගේ. ඒ ජීවිතේ වටා එකතු වෙච්ච දේවල් ටිකක් තියෙනවා. රැකියාව, වාහන, තනතුරු, මේ ආදි දේවල්. එතකොට අපේ ජීවිතේ හරය, අපේ ජීවිතේ සතුට අපි භුක්ති විඳින්නට නම් මතක තබා ගන්නට ඕන බාහිර දේවල් ගැන ගොඩක් කල්පනා කරවොතින් දුක ඇති වෙනවා. කෝපිවල රස භුක්ති විඳින්න පුළුවන් උනේ කෝප්පේ අවට, කෝප්පේ හැඩරුව, කෝප්පේ සංසන්දනය කිරීමෙන් නෙමෙයි. හැබැයි යම් කිසි කෙනෙක් කෝප්පේ සංසන්දනය කර කර හිටියොත් කෝපිවල රස දැනෙන්නේ නැහැ. කෝපි රත්තරන් කෝප්පයක දාලා බෙව්වත් නැත්නම් පොල් කටුවක දාලා බෙව්වත් කෝපිවල රස එකයි. ඔබ මන්දිරයක ජීවත් වුණත්, පැල්පතක ජීවත් වුණත් ඔබේ ජීවිතය හැමෝගෙම ජීවිතය එකයි. සුඛකාමානි භූතානි යෝ දණ්ඩේන විහිංසති. අත්තනෝ ආදිවාසීන් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා යම් කිසි මිනිසෙක් තමන් හා සමාන සැපසේ ජීවත් වෙන්න කැමති කෙනෙකුගේ ඒ සැපත නැති කරනවා නම් ඒ කෙනාට මෙලවත් පරලවත් සැපත පිරිහිලා යන බව. අපි තේරුම් ගන්නට ඕන මේ ජීවිතය සැපවත් කරන්න උපකාර වෙන්නේ ධර්මයෙන් බව. අධර්මයෙන්ුත් මේ ජීවිතය සැපවත් කරන්න පුළුවන්. අධර්මයෙන් මේ ජීවිතය සැපවත් වුණාට ඒක දීර්ඝ කාලින සැපවත් වීමක් නෙමෙයි. අපි ගත්තොත් දස අකුසල් කියලා දෙයක් තියෙනවා. මේ දස අකුසල් වලිනුත් අපේ ජීවිතය සැපවත් කරන්න පුළුවන්. ප්‍රාණඝාත, සොරකම, කාම වරදා හැසිරීම, බොරු කීම, කේලාම් කීම, හිස් වචන, පරුස වචන, ඔයාදී බොහෝ දේවල් වලින් මිනිස්සු සැපසේ ජීවත් වෙනවා. හැබැයි ඒ සැපත తాවකාලිකයි. ඒ සැපත දුක, ශෝකය, ආතතිය බහුල එකක්. යම් කිසි කෙනෙකුට මේ ජීවිතය සැපවත් කරගන්න පුළුවන් ධර්ම ශ්‍රවණය කරලා, භාවනා කරලා, උතුම් සිල් ගුණ ධර්ම දියුණු කරලා කෙනෙකුට මේ ජීවිතය සැපවත් කරගන්න පුළුවන්. අන්න එහෙම ජීවිතය යම් කිසි කෙනෙකුට සැපවත් කරගන්න පුළුවන් නම් ඒක ඉතාම වටිනවා. ඒ නිසා අපි තේරුම් ගන්නට ඕන අපිට ලැබිලා තිබෙන මේ ජීවිතය ආරක්ෂා කරගන්නට බාහිර දේවල්, ඒ කියන්නේ අහවල් අයට අහවල් දේවල් තියෙනවා, අහවල් අයට අහවල් අහවල් දේවල් තියෙනවා, අපිට ඒ දේවල් නැහැ. අපිට ඒ දේවල් තිබුණා නම් අපිත් මේ අංග සම්පූර්ණයි, අපිටත් කිසි අඩුවක් පාඩුවක් නැහැ, අපිත් බොහොම සතුටින් ඉන්නවා කියලා හිතුවොත් කවදාවත් පින්නතුනේ ඒ බාහිර දේවල් වැඩි වුණු පළියට, බාහිර දේවල් අංග සම්පූර්ණ වුණ පළියටම ජීවිතයේ අංග සම්පූර්ණ වුණා වෙන්නේ නැහැ. ඒක හොඳට අපි තේරුම් ගන්නට ඕන. දැන් සමහර අය හිතනවා අනේ මටත් ගෙයක් දොරක් තිබුණා නම්,
අනේ මටත් වාහනයක් තිබුණා නම් මටත් ස්ථීර රැකියාවක් තිබුණා නම් හොඳ පඩියක් තිබුණා නම් මම සැපසේ මමත් ජීවත් වෙනවා නේද කියලා. ඒ කල්පනා කරන එකේ යම් සාධාරණත්වයක් තිබෙනවා. හැබැයි ඒ සියල්ලම තියෙන අයත් කල්පනා කරනවා. ඒ සියල්ලම එලෙසමම ඊටත් වැඩියෙන් තියෙන අයමම කල්පනා කරනවා අනේ මේ ජීවිතේ කිසි එළියක් නැහැ. හරිම එපා වෙලා තියෙන මේ ජීවිතේ කියලා. මහා මන්දිරවල ඉන්න අය කල්පනා කරනවා මේ ගේ කිසි එළියක් නැහැ. මේ ගේ හරිම අඳුරුයි. මේක විකුණන්න ඕන. මීට වඩා හොඳයි කලින් හිටියේ වගේ පොඩි පැල්පතක් හදාගත්තා නම්. කොහේ හරි ඈතට ගිහිල්ලා පදිංචි වුණා නම් පොඩි ගෙයක් හදාගත්තා නම්. ඒ නිසා මතක තියාගන්න කෝප්පේ කොච්චර ලස්සන වුණත් කෝපි වල රස කියන එක ඒකට අදාළ වෙන්නේ නැහැ. අපේ ජීවිතයේ පින්නතුනි දැනුමෙන් ඒ වගේම අපේ ජීවිතයේ ආර්ථික වශයෙන් සමාජ සම්බන්ධතා වශයෙන් කොච්චර වැඩි වුණත් ඒ වැඩි වුණු පමණට ජීවිතයේ රස දැනෙනවා කියලා එකක් නැහැ. පැල්පතක ජීවත් වුණත් මේ ලැබුණු මනුස්ස ජීවිතයේ නියම සැප නියම සුවය භුක්ති විඳින්නට පුළුවන්. එතකොට මේ ලැබුණු මනුස්ස ජීවිතයේ නියම සැපය සුවය භුක්ති විඳින්නට නම් කෙනෙකුට මේ මනුස්සත්වයේ තමන්ගේ හිත තුළ රෝපණය කරගන්නට ඕන. මනුස්සත්වයේ හිත තුළ රෝපණය කරගන්නවා කියලා කියන්නේ එයා පින්නතුනි බෝසත් චරිතයක් වෙන්නට ඕන. දැන් බෝසත් චරිතයක ස්වභාවය තමයි අනුන්ට උදව් කරනවා. පොළු පුළුවන් විදියට. වචනෙන් වෙන්න පුළුවන්, ද්‍රව්‍ය වලින් වෙන්න පුළුවන්, දෑත දෙපයෙන් වෙන්න පුළුවන්, විවිධාකාරයෙන් උදව් කරනවා, උපකාර කරනවා, පිහිට වෙනවා. අසරණයන්ට පිහිට වෙනවා. දෙමව්පියන්ට උදව් කරනවා, පිහිට වෙනවා. ඊළඟට ඥාතීන්ට උදව් කරනවා. අසල්වැසියන්ට උදව් කරනවා, පිහිට වෙනවා. මෙන්න මේ විදිහේ බෝසත් චරිතයක් ගොඩනගා ගන්න පුළුවන් නම් එයාට පින්නතුනේ මේ ජීවිතේ නියම සතුට මෙලොව වශයෙන් ලබන්නට පුළුවන්. ඉතින් අපි දකිනවා මෙච්චර මේ ධර්මයේ ඇහෙන රටේ මෙච්චර මේ දැන් ධර්මයේ විවෘත වෙලා තියෙන ලෝකයේ බොහෝ පිරිසක් ඉන්නවා ධර්මයට තවම නැඹුරු වෙලා නැති. බාහිර දේවල් පසුපස යන ඒ බොහෝ අයට අන්තිමට ජීවිතයේ හමු වෙන්නේ සමහරලාට සැඳෑ සමයේ. සැඳෑ සමයේ තමයි හිතෙන්නේ පන්සල් යන්න ඕන, බණ අහන්න ඕන, සිල් ගන්න ඕන. හැබැයි එහෙම හිතනකොට ඒ අයට ජීවත් වෙන්න කාලයක් නැහැ. කාලය ඉවර වෙලා ගිහිල්ලා. ඒ නිසා චූටි කාලේ ඉඳලම දූල පුතාලා තරුණ තරුණ හැමෝම චූටි කාලේ ඉඳලම පුළු පුළුවන් කාලේ ඉඳලම අදාද ඉඳලම ධර්මයට යොමු වෙන්නට ඕන. අධර්මයට යොමු වෙන්න ගත්තොත් ලේසි නැහැ ධර්මයට ලං කරගන්නවා කියන එක. ඒ නිසා අපි තේරුම් ගන්නට ඕන උට්ටානවතෝ සතිමතෝ සුචි කම්මස්ස නිසම්මකාරිනෝ සංඤතස්සච ධම්ම ජීවිනෝ අප්පමත්තස්ස යසෝ භිවද්දති. භාග්‍යතුන් වහන්සේ පෙන්වා වදාලා යම්කිසි කෙනෙක් උත්සාහවන්තයි නම් හොඳ සිහි කල්පනාවෙන් තමන්ට පැවරුණු වගකීම් ටික ඉටු කරනවා නම් ඒ වගේම තමන්ට පැවරුණු වැඩ හරියට පිළිවෙලට ලස්සනට හිතලා විමසලා බලලා කරනවා නම් ඒ වගේම එයා බොහොම සංසුන් චරිතයක් නම් එයාගේ යසස දවසින් දවස වැඩි වෙනවා. එයාගේ යසස නැති කරන්න පුළුවන් කමක් නැහැ. කිසිම දෙයක් කරලා කිසිම කෙනෙකුට එයා වටා ගොඩ නැගෙන බලය ශක්තිය නැති කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි තේරුම් ගන්නට ඕන මේ මනුෂ්‍ය ජීවිතයක් ලැබූ අපි මේ මනුෂ්‍ය ජීවිතය ධර්මයෙන් ශක්තිමත් කරගන්නට ධර්මයෙන් ආලෝකමත් කරගන්නට අධර්මයෙන් ශක්තිමත් වුණාට අධර්මයෙන් බලවත් වුණාට කවදාවත් අපිට ජීවිතේ නියම හරය නියම රසය භුක්ති විඳින්න පුළුවන් කමක් නැහැ. ජීවිතේට යම් ගැටලුවක් යම් ප්‍රශ්නයක් එනකොට ඒ ප්‍රශ්නේ විසඳගන්න කොහොමද අපි මුහුණ දෙන්නේ? ආවේගශීලීව රණ්ඩු කරමින් සමහර විට ප්‍රශ්න වලට මුහුණ දෙන්න ගියොතින් උත්තර සොයන්න ගියොතින් ඒකේ කියවෙන්නේ අපි අපේ ජීවිතයේ වටිනකම දන්නේත් නැහැ. අපි අන් අයගේ ජීවිතවල
වටිනකම දන්නෙත් නැහැ. අපි අපිට ප්‍රිය වෙන්නට ඕන. අපි අන්නයගේ ජීවිතයට ප්‍රිය වෙන්නට ඕන. සියලු දෙනාම සැපසේ ජීවත් වෙන්න කැමති. කවුරුවත් කැමති නැහැ දුකසේ ජීවත් වෙන්න. සුඛකාමානි භූතානි. හැමෝම කැමති සැපසේ ජීවත් වෙන්න. හැමෝම දුකට කැමති නැහැ. ඔබ කැමති නැහැ මේ උදෑසන ජීවිතය දුකසේ ආරම්භ කරන්න. ඔබ කැමති නැහැ අද දවල් දුකසේ ජීවත් වෙන්න. ඔබ කැමති නැහැ අද රාත්‍රියේ කාලය දුකසේ ගත කරන්න. ඔබ කැමති නැහැ හෙට උදාවන දවස දුකසේ ආරම්භ කරන්න. හැමෝම කැමති උදා වෙන දවස සතුටින් ගත කරන්න. කිසි කෙනෙක් කැමති නැහැ ගෙවිල ගියපු දවස දුක, කනගාටුව, වාද බේද සහිතනම් නැවතත් ඒ ගෙවිල ගියපු දවස ගැන හිතන්නවත් කැමති නැහැ. හැබැයි ගෙවිල ගියපු දවස බොහොම සාමකාමී නම්, බොහොම සංසුන් නම් පින්නතුනි අපි කැමති ගෙවිල ගියපු දවස ගැන හිතන්නත්, ගෙවිල ගියපු දවස ගැන කල්පනා කරන්නත් අපි කැමති. එනිසා හොඳට තේරුම් ගන්නට ඕන අපේ මේ ජීවිතය යනු අපේ රැකියාව නෙමෙයි. අපේ මේ ජීවිතය යනු අපේ අධ්‍යාපනයම නෙමෙයි. අපේ මේ ජීවිතය යනු අපේ තනතුරු කීර්ති ප්‍රශංසාම නෙමෙයි. අපේ ජීවිතය යනු ඒ සියල්ල නිසා ලැබෙන දෙයක්. ඒ සියල්ල නිසා අපිට ලැබෙන දෙයක් බව අපි තේරුම් ගන්නට ඕන. හැබැයි ඒවා නෙමෙයි. සමහර විට අපි දන්නවා සමහර අය බනහන්නේ නැහැ. බන අන්න තියෙන අවස්ථාවේ එක්කෝ ව්‍යාපාර පස්සේ දුවනවා. සිල් ගන්න තියෙන අවස්ථාවේ සිල් ගන්නේ නැහැ. ව්‍යාපාර පස්සේ දුවනවා. රස්සාව පස්සේ දුවනවා. දරුවන්ගේ වැඩ කී කියා ඒව පස්සේ දුවනවා. හැබැයි ජීවිතය කියලා කියන්නේ උදාවුණු හැම දවසක්ම දරුවන්ගේ වැඩ, එහෙම නැත්නම් ගෙදර වැඩ, එහෙම නැත්නම් මේ රැකී රක්ෂාවල වැඩ, ව්‍යාපාරවල වැඩ වලටම යට කරන්න තියෙන එකක් නෙමෙයි. ඒවාටම යට කරා කියලා කිසිම කෙනෙක් ජීවිතේ ආපස්සට හැරිලා බලලා සතුටු වෙන්නේ නැහැ. ඒ නිසා හොඳට තේරුම් ගන්නට ඕන පින්නතුනේ සමහර අය මේ ඔය කියන දේවල් පස්සේ බාහිර දේවල් ලොකු කරගෙන ධර්මයේ පැත්තකට කරලා බාහිර දේවල් පස්සේ දුවලා හති වැටිලා යම් දවසක කල්පනා කරනවා අනේ අපිට තරුණ කාලේ මේ ධර්මයේ ඇහුනේ නෑනේ. අනේ අපිට තරුණ කාලේ ධර්මයේ අහන්න කවුරුවත් අපිව යොමු කෙරෙව්වේ නෑ. ආගමානුකූල වත්පිළිවෙත්වලට අපි කවුරුවක්වත් අපේ වැඩිහිටිය අය අපිව යොමු කළේ නෑ. ඒවට උනන්දු කළේ නෑ කියලා බොහෝ අය දුකටපත් වෙනවා. ඉතින් ඒ නිසා යම් දුවෙක් පුතෙක් කල්පනා කරනවා නම් අපිට මේ ලාබාල වියේදී ඉඳලාම ධර්මයේ ඇහෙනවා. ඒක ඉතාම වටිනවා. මොකද භාග්‍යතුන් වහන්සේ අපේ ජීවිතේ උපමා කළා විවිධ දේවල් වලට. ඒ අතර විශේෂයෙන්ම ගිනිගත් නිවසක් වගේ කියලායි උන්වහන්සේ උපමා කළේ. දැන් ගිනිගත් නිවසක ස්වභාවය කොයි වගේද? මොකුත් බේරගන්න බෑ. ඔක්කොම අලු දූවිලි බවට පත් වෙලා යනවා. ඒ වගේ තමයි මේ ජීවිතයේ. ලෙඩ වෙනවා, වයසට යනවා, වාද බේද ඇති වෙනවා, කරදර ප්‍රශ්න රැකියාව නැති වෙනවා, ව්‍යාපාර අඩපණ වෙනවා, යාළු මිත්‍රෝ තමන්ව දාලා යනවා, හොඳට ඉඳපු අය අමනාප වෙනවා, විවිධාකාර වූ ප්‍රශ්න ඇති වෙනවා. ගිනිගත් නිවසක් වගේ තමයි. ඉතින් ඒ ගිනිගත් නිවසකට පැනලා කවුරු හරි මොන හරි දෙයක් ඇදලා ගන්නවා කියන එක ඒක වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන් දෙයක්. අන්න ඒ වගේ තමයි ලෙඩ වෙන, වයසට යන, වාද බේද, රැකී රක්ෂා, ව්‍යාපාර, දරුවන්ගේ වැඩ, පවුලේ වැඩ, ඥාතීන්ගේ වැඩ, යාළුවන්ගේ වැඩ, අර වැඩ, මේ වැඩ, රටේ වැඩ, සමාජ වැඩ තෙක්ක ඉන්න කෙනෙක් මේ බණ දහම් අහනවා කියන එක හරියට ගිනි ගන්න නිවසකින් මේ විදියක් ඇදලා ගන්නවා වගේ වැඩක්. ඒක වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. හැබැයි පින්නතුනි ගිනිගත් නිවසකින් ගින්නට පැනලා හරි ඇදලා ගත්තොත් යම් කිසි දෙයක් අර ගින්නට සියල්ල අළු වෙලා දූවිලා වෙලා විනාශ වෙලා ගිය දවසට හිත හිතා පරිස්සම් කරගන්න පුළුවන් වෙන්නේ. සතුටින් තමන් ළඟ තියාගන්න පුළුවන්කම තියෙන්නේ අර බේරගත්ත දේ. අන්න ඒ වගේ තමයි විවිධාකාර කරදර ප්‍රශ්න මැද්දේදී වුණත් යම් කිසි කෙනෙකුට බණක් අහන්න ලැබුණොතින්, සිල් ගන්න අවස්ථාව ලැබුණොතින්, පිනක් කරගන්න අවස්ථාව ලැබුණොතින් ජීවිතේ හැම දෙයක්ම නැති වෙලා ගියත් ඉතිරි වෙනවා ඒ දේ. යාළු මිතුරෝ, කිසි කෙනෙක් යම් දවසක ඔබට නැති වෙයි. ඔබේ ගේදුර, වතු පිටි, ව්‍යාපාර මේ සියල්ලම යම් දවසක ඔබට නැති වෙන්න පුළුවන්.
ඔබ වටා තිබෙන කීර්තිය යම් දවසක නැති වෙලා යන්න පුළුවන්. ඔබ වටා තියෙන සියලු සම්පත් යම් දවසක නැති වෙලා යන්න පුළුවන්. හැබැයි ඔබ ධර්ම ශ්‍රවණය කරලා තුනුරුවන් පිළිබඳව හිතේ පැහැදීම ඇති කරගෙන හිටියා නම්, ධර්ම ශ්‍රවණය කළ හොඳ නරක තේරුම් අරගෙන හිටියා නම්, අන්න ඒ ධර්මය තුළින් ඔබේ ජීවිතවලට යම් කිසි අවවාදයක් පණිවිඩයක් ඇති කරගෙන තිබුණා නම්, අන්න ඒක කවදාවත් කිසි කෙනෙකුට විනාශ වෙන්නේ නැහැ, විනාශ කරන්න බෑ, නැති වෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ අංගුත්තර නිකායේ අනුත්තරීය සූත්‍රයේදී පෙන්වා වදාලා අපිට පින්නතුනේ විවිධ දේවල් දකින්න ලැබෙනවා, විවිධ දේවල් අහන්න ලැබෙනවා. ඔය අහන්න ලැබෙන දකින්න ලැබෙන දේවල් අතර බුදු කෙනෙක් දකින්න ලැබෙනවා නම්, බුදු කෙනෙක්ගේ ධර්මය අහන්න ලැබෙනවා නම්, අන්න ඒක තමයි කිව්වා වඩා වටින්. ඉතින් සමාජයේ අපි ජීවත් වෙනකොට අපිට විවිධ දේවල් අහන්න දකින්න ලැබෙනවා. ඒවයින් අපේ රාගය වැඩි වෙනවා, ද්වේෂය වැඩි වෙනවා, මෝහය වැඩි වෙනවා, අපි තුල තිබෙනවා නම් යම්කිසි අගුණයක් ඒවා වැඩි වෙන්න ගන්නවා. සමහර වෙලට අපි තුල තිබෙනවා නම් යම්කිසි ගුණයක් ඒකත් නැති වෙලා යන්න ගන්නවා. හැබැයි අපිට බුදු කෙනෙක් දකින්න ලැබෙනවා, අපිට උන්වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය දකින්න ලැබෙනවා, අපිට උන්වහන්සේලාගේ ධර්මය ඇහෙන්න ලැබෙනවා, අපේ රාගය ඒ තුලින් යටපත් වෙන්න ගන්නවා, අපේ ද්වේෂය ඒ තුලින් යටපත් වෙන්න ගන්නවා, අපේ මෝහය ඒ තුලින් යටපත් වෙන්න ගන්නවා, අපේ යම්කිසි අගුණයක් තිබුණා නම් ඒ අගුණය යටපත් වෙන්න ගන්නවා, මෝරා යන්නේ නැහැ. අපේ යම්කිසි ගුණයක් තිබුණා නම් ඒ ගුණය තව තවත් ශක්තිමත් වෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා ඇත්තටම ජීවිතයේ හරය මොකද්ද අපි තේරුම් ගන්නට ඕන. මේ ජීවිතය පින්නතුනි ධර්මයෙන්ම තමයි පෝෂණය කරන්නට ඕන. අධර්මයෙන් පෝෂණය කළොත් නීරස වෙනවා, අමිහිරි වෙනවා. යම් තරුණ ස්වාමි පුරුෂයෙක්, යම් තරුණ බිරිඳක් ජීවිතයේ ධර්මයෙන් පෝෂණය කරගෙන තිබෙනවා නම් ඒක එයාටත් ස්වාමි පුරුෂයටත් ආලෝකයක්, බිරිඳටත් ආලෝකයක්, දරුවන්ටත් ආලෝකයක්. යම්කිසි නිවසක පින්නතුනේ බණ දහම් ඇහෙනව නම් ආගමානුකූල වත්පිළිවෙත් කරන පරිසරයක් නම් යම්කිසි නිවසක එවැනි පරිසරවල උපදින්නෙත් වාසනාවන්ත දරුවෝ. ඒ නිසා ඔබ අදිෂ්ඨාන කරගන්නට ඕන ඔබේ නිවසේ වාසනාවන්ත දරූපතක් බලාපොරොත්තු වෙනවා නම් ඒ සඳහා පරිසරය අවශ්‍යයි, ඒ සඳහා ආගමානුකූල වත්පිළිවෙත් අවශ්‍යයි, ඒ සඳහා ජීවිතයේ හරය, ජීවිතයේ සතුට කියන්නේ මොකද්ද කියලා තේරුම් ගත්ත පිරිස අවශ්‍යයි. මත්පැන්, මත්ද්‍රව්‍ය, සුරාව, විවිධාකාර වූ දේවල් වලින්ම නම් කෙනෙක්ගේ ජීවිතයේ කෙනෙක් හිතන්නේ සතුට ලැබෙන්නේ, කෙනෙක් හිතනනම් ඒක තමයි ජීවිතය කියලා, කවදාවත් එයාට පින්නතුනි සැබෑ ජීවිතයේ හරය, සැබෑ ජීවිතයේ සතුට කියන එක ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි අදිෂ්ඨාන කරගන්නට ඕන අපි හා සමාන පිරිසක් තමයි මේ සමාජයේ ජීවත් වෙන්නේ. තිරිසන් සත්තු ගත්තත්, ගහකොළ ගත්තත්, මේ සබාධාම, මේ හැම දෙයක්ම අපි වගේ තමයි. අපි සතුටින් ජීවත් වෙන්න කැමති. ගහකොළත්, සතාසිව්පාවොත් මේ හැමෝම සතුටින් ජීවත් වෙන්න කැමති. හැමෝගේම ඒ කියන්නේ ගෙදර ඉන්න පිරිසත් සතුටින් ජීවත් වෙන්න කැමති. ගෙදර සමාජිකව හැමෝම සතුටින් ජීවත් වෙන්න කැමති. තිරිසන් සත්තු ගෙදර ඒගොල්ලෝ කැමති සතුටින් ජීවත් වෙන්න. ඔබේ නිවසේ තිරිසන් සත්තු සතුටින් ඉන්නවා කියන්නේ ඔබ සතුටින් ඉන්නවා කියන එකයි. ඔබේ අම්මා සතුටින් ඉන්නවා නම් ඒ කියන්නේ දූ පුතුන් ඇතුළු ඔබට සතුටින් ඉන්න පුළුවන්. ඔබේ ගෙදර ඔබේ ස්වාමි පුරුෂයා සතුටින් ඉන්නවා නම් බිරිඳට සතුටින් ඉන්න පුළුවන්. යම්කිසි කෙනෙක් දුකින් ඉන්නවා නම් ඒ කියන්නේ ගෙදර අයට දුකින් ඉන්න වෙනවා. කොටින්ම පින්නතුනේ ඔබේ නිවස ඇතුළේ ඔබ දුකින් ජීවත් වෙනවා නම් වත්තේ පිටියේ ගස්වල මලක්වත් හටගන්නේ නැහැ. වත්තේ පිටියේ ගස්වල මල් හටගන්නවා නම් ඒ කියන්නේ ඔබ සතුටින් ඉන්නවා කියන එකයි. හොඳට තේරුම් ගන්නට ඕන. මේ ජීවිතය කියන්නේ හරියට ඔබ පාවිච්චි කරන ඔබ බොන තේ එකේ ඒ තේ රස වගේ, කෝපි එකේ කෝපි රස වගේ, ඔබ අනුභව කරන බත් එකේ ඒ ආහාර ටික වගේ, ඒ පිඟානේ ආහාර ටික වගේ. එනිසා ජීවිතයේ රසය හරියට විඳින්න අපි තේරුම් ගනිමු. මට අහවල් දේ නැහැ, මට උගත්කම නැහැ, මට දැනුම නැහැ, මට පෙනුම නැහැ,
මට හැකියාව නැහැ, මට යාළුවෝ නැහැ, මට කිසි දෙයක් නැහැ, මට අරව නැහැ, මේව නැහැ, ඒ ඔක්කොම තිබ්බා නම් මම සතුටින් ඉන්නවා කියලා කවදාවත් එහෙම හිතන්න එපා. එහෙම හිතන්න එපා කවදාවත්. ඔබ අදිෂ්ඨාන කරගන්න මොනවා නැතත් ධර්මයේ ඔබට තේරුම් ගන්න පුළුවන්. මොන දේ ජීවිතයට නොලැබුණත් ජීවිතයට වඩා වටින්නේ ධර්මයමයි. අනිත් ලැබෙන හැම දෙයක්ම එක සුළු මොහොතක් ඇතුළතදී විනාශ වෙලා නැති වෙලා යන්න පුළුවන්. තනතුරු, කීර්ති ප්‍රශංසා ලැබිච්ච අය, අහස උසට හිතාගෙන ඉඳපු අය කොච්චර ඉක්මනට බිමට වැටලා තියෙනවද? හිටපු ගමන් අඩි දෙක තුන උඩින් යන්න දඟලන මිනිස්සු මේ බිමවත් හිටගෙන ඉන්න බැරි තරමට පල්ලෙහාට වැටෙනවා. ඒක තමයි හැටි. ඒ නිසා අපි තේරුම් ගනිමු, අසතුටින් ජීවත් වෙනවට වඩා සතුටින් ජීවත් වීමයි වටින්නේ. අසතුටින් ජීවත් වෙන පුරුදු වුණොතින් සතුටින් ජීවත් වෙන්න කොච්චර දේවල් අපි වටා තිබුණත් අපි කැමති නෑ සතුටින් ජීවත් වෙන්න. සමහරු ඉන්නවා සතුටින් ජීවත් වෙන්න ඕන කරන දේ ගෙදරට ගෙනල්ලා දීලා තියෙන ඔක්කොම, හැබැයි කවදාවත් සතුටින් ජීවත් වෙන්නේ නැහැ. ඒකට හේතුව පුරුද්දක් නැහැ. සතුටින් ජීවත් වෙන්න නම් ඒකටත් පුරුද්දක් අවශ්‍යයි. ඒ නිසා මේ හිරු සදහම් රැස් ශ්‍රවණය කරන මොහොතේ ලක්වාසී, ලෝකවාසී පින්වත් ඔබ හැමෝටම සිහිපත් කරන්නට කැමතියි, උදෑසන බණපදයක් අහලා හිත ප්‍රබෝධමත් කරගන්න පුළුවන් නම් දවසේ පැවරෙන වැඩ ටික පිළිවෙලට ලස්සනට කරන්නට පුළුවන්. අපි ආදර්ශ සම්පන්න චරිතයක් වෙන්නට ඕන. අහවල් අහවල් විදිහේ නරක නපුරු ජීවිත ගත කරනවා අය, ඒ නිසා අපිත් එහෙම ජීවිත ගත කරනවා අය කියලා හිතන්න එපා කියලායි භාග්‍යතුන් වහන්සේ අපට පෙන්වා අවදාලේ. ඒ නිසා මේ වෙලාවේ, මේ උදෑසන, මේ උතුම් ධර්ම දේශනාවේ ආශිර්වාදයෙන් බලයෙන් ඔබේ දූපුතුන්ගේ ජීවිත ශක්තිමත් වේවා, සාර්ථක වේවා. ඔබේ පවුල් ජීවිතය, ඔබේ ආර්ථිකය, ඔබේ ව්‍යාපාර කටයුතු, මේ හැම දෙයක්ම සාර්ථක වේවා, ශක්තිමත් වේවා. ඇත්තටම ඔබේ ජීවිතය කියන්නේ ඔබේ රැකියාවවත්, ව්‍යාපාරවත්, ඔබේ මිල මුදල්වත්, ඔබේ තනතුරුවත්, කීර්ති ප්‍රශංසා මොනවත් නෙමෙයි. ඒ සියල්ල නිසා ලැබෙන යම් රසයක් තමයි ජීවිතය කියලා කියන්නේ. එනිසා ඒ රසය අත්දකින්න, එහෙම නැතුව ඒ රසය විඳින්න නැතුව මුළු ජීවිත කාලෙම බාහිර දේවල් වෙනුවෙන් ගත කරාට වැඩක් වෙන්නේ නැහැ. එහෙමනම් මේ උතුම් ධර්ම දේශනාවේ අනුභවයේ, විශේෂයෙන්ම ආසියානු මාධ්‍ය ජාලයේ සභාපතිතුමන්ටත් විශේෂ පුණ්‍යානුමෝදනාව පෙරිනමන ගමන් ඔබ හැමෝටමත් උතුම් තුනුරුවන් සතුගුණ බලයෙන් සියලු සැනසෙල්ල ආරක්ෂාව ජීවිතවලට ලැබේවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං, චිරං රක්ඛන්තු දේශනං, චිරං රක්ඛන්තු ත්වං සදා.